ආයුබෝවන් සැමට කලින් සත්‍ය හරියටම කියන සියත ප්‍රධාන පුවත් විකාශයයි මේ මම දුමින්ද ලක්මාල් අදත් ප්‍රථමයෙන් අවධානය පුවත් සිරස්තල වෙත. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයාට විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් කනට ගහයි. වාරියපොළ සභාපති සහ උප සභාපති ගැටුමක රංජන්ගේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධුරය අහෝසි නීතිපති කියයි. රංජන්ගේ පාර්ලිමේන්තු අසුන ගැන තීරණය සති 3ක් ඇතුළත කතානායක පාර්ලිමේන්තුවට දන්වයි. දේශපාලන පලිගැනීම් පිළිබඳ විමර්ශනය කළ ජනපති කොමිසමේ නිර්දේශ ක්‍රියාත්මක කිරීමට කැබිනට අනුමැතිය. නඩු කටයුතු කඩිනම් කිරීමට නව අභියාචනාධිකරණ 4ක්. සිරගත වූවන් සම්බන්ධයෙන් තවත් විශේෂ තීරණ කිහිපයක්. මේ ආණ්ඩුව සීනි තිත්ත කරපු ආණ්ඩුවක්. සමගි ජනබලවේගයෙන් චෝදනා. වත්මන් ආණ්ඩුව ජාතික සම්පත් විකුණගෙන කන්නේ නැහැ. ඇමති රෝහිත කියයි. වත්මන් රජය හමුවේ පරාජයට පත් නොවූ එකම පිරිස ජාතික ජනබලවේගයයි. ටිල්වින් කියයි. කොවිඩ් වෛරසයේ නව රෝග ලක්ෂණයක් හඳුනා ගනී. දිව ගැන සැලකිලිමත් වෙන්න බ්‍රිතාන්‍ය ශ්‍රී ලංකාව දැනුවත් කරයි. අහඹු පරීක්ෂණයකින් කොළඹ කොටුව සහ ගාලුමෝදුරින් කොවිඩ් ආසාදිතයින් 18ක්. ඉදිරි සති කිහිපය තුළ ආසාදිතයින් වැඩි විය හැකි මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් කියයි. ප්‍රථමයෙන් අවධානය දේශීය පුවත් වෙත. වත්මන් දේශපාලකයන් ගැන ජනතාවට යලි සිතන්නට සිදුවන සිදුවීම් දෙකක් අද වාර්තා වුණා. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂයේ මන්ත්‍රීවරයෙක් විපක්ෂ නායකවරයාට කනට ගසද්දී වාරියපොළ ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා සහ උප සභාපතිවරයා ගැටුමක් ඇති කරගත්තා. දේශපාලකයන් නිරන්තරයෙන්ම රටේ ජනතාවට ආදර්ශමත් විය යුතුයි. දෙකෝටියකට අධික ජනතාවක් නියෝජනය කිරීම සඳහා ජනතා මනාපයෙන්ම පාර්ලිමේන්තුවට යන මහජන නියෝජිතයින් පවා ඇතැම් විට පාර්ලිමේන්තුවේ ක්‍රියා කරන ආකාරය පිළිබඳව පවතින්නේ ලැජ්ජා සහගත තත්ත්වයක්. හැසිරීම පමණක් නොව භාවිතා කරන වචන පවා ඇතැම් විට රටේ ජනතාවට අසා සිටිබට නොහැකි තත්ත්වයක් පාර්ලිමේන්තුව තුළද අදවන විටත් මතුව තිබෙනවා. දේශපාලකයන්ගේ මෙම පිරිහීම ප්‍රාදේශීය මට්ටමේ ප්‍රාදේශීය සභා තුළද ක්‍රියාත්මක වීම කනගාටුදායක තත්ත්වයක්. එවන් සිදුවීම් දෙකක් අද දවසේ වාර්තා වන්නේ මිහින්තලේ සහ වාරියපොළ ප්‍රාදේශීය සභාවන් තුලයි. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයාට එම පක්ෂයේම මන්ත්‍රීවරයෙකු අද පහර දීමක් සිදු කළා. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයා ප්‍රාදේශීය සභා රැස්වීම සඳහා පැමිණෙන අතරතුර විපක්ෂ නායක අසුනේ විපක්ෂය නියෝජනය කරන වෙනත් මන්ත්‍රීවරයෙකු අසුන්ගෙන සිටියා. එම අවස්ථාවේදී මෙම උණුසුම් තත්ත්වය හටගත්තේ. එහිදී විපක්ෂ නායකවරයාගේ අසුනේ අසුන්ගෙන සිටි ඉන්දික රුක්ෂාන් නැමැති මන්ත්‍රීවරයා විපක්ෂ නායක නිසාර් මොහොමඩ්ට පහර දීමක් සිදු කළා. මිහින්තලේ ප්‍රාදේශීය සභාවේ විපක්ෂ නායකවරයා සමගි ජනබලවේගයේ නියෝජනය කරන අතර ඉන්දික රුක්ෂාන් නැමැති පහර දීම සිදු කළ මන්ත්‍රීවරයා එක්සත් ජාතික පක්ෂයයි නියෝජනය කරන්නේ. මෙම සිදුවීමෙන් පසු මිහින්තලේ පොලිසිය විසින් ඉන්දික රුක්ෂාන් නැමැති මන්ත්‍රීවරයා අත්අඩංගුවට ගනු ලැබුවා. මේ අතර වාරියපොළ ප්‍රාදේශීය සභාවේ මාසික රැස්වීම අද දින පැවති අවස්ථාවේදී සභාපතිවරයා සහ උපසභාපතිවරයා අතර ඇති කරගත් ආරවුලක් නිසා පැයක පමණ කාලයක් ප්‍රාදේශීය සභාවේ සභාවාරය පැවැත්වීමට හැකියාවක් ලැබී නැහැ.
පුස්තකාලයක් විවෘත කිරීමේදී සමරු පාලකේ උපසභාපතිවරයාගේ නම ඇතුළත් නොවීම හේතුවෙන් සභාපතිවරයා සහ උපසභාපතිවරයා අතර මෙම ආරවුල හටගත් බවයි අප වාර්තාකරුවන් පැවසුවේ. මෙම ආරවුල ඇති වූ ප්‍රාදේශීය සභාවේ සභාපතිවරයා සහ උපසභාපතිවරයා නියෝජනය කරන්නේ ශ්‍රී ලංකා පොදු ජන පෙරමුණයි. පැවති නොසන්සුන්කාරී තත්ත්වය පාලනය කිරීම සඳහා වාරියපොළ පොලිසිය නිලධාරීන් කැඳවීමටද සිදුව තිබෙනවා. සිරදඬුවම් ලබා සිටින පාර්ලිමේන්තු මන්ත්‍රී රංජන් රාමනායක මහතාගේ පාර්ලිමේන්තු අසුන සම්බන්ධයෙන් කරුණු අධ්‍යයනය කර සති 3ක් ඇතුළත තීරණයක් ලබා දෙන බව කතානායකවරයා අද පාර්ලිමේන්තුවට දැනුම් දුන්නා. පාර්ලිමේන්තුවේ මැති ඇමතිවරුන් මේ සම්බන්ධයෙන් විවිධ අදහස් පළ කර අතර ඊට පිළිතුරු වශයෙන් කතානායකවරයා මේ බව ප්‍රකාශ කළා. අධිකරණයට අපහාස කිරීමේ වරදට වසර 4ක බරපතල වැඩ සහිතව සිරදඬුවම් නියම වී සිටින රංජන් රාමනායක මහතාගේ පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරය අහෝසි වන බව නීතිපතිවරයා පාර්ලිමේන්තු මහලේකම්වරයාට දැනුම් දී තිබෙනවා. මෙම දැනුම් දීම පාර්ලිමේන්තු මහලේකම්වරයා වෙත යොමු කර ඇති බවයි නීතිපතිවරයාගේ සම්බන්ධීකරණ නිලධාරණී රජයේ අධිනීතිඥ නිශාරා ජයරත්න මෙනවිය සඳහන් කළේ. අධිකරණයට අපහාස කිරීමේ චෝදනාවට වරදකරු වූ රංජන් රාමනායක මහතාට පසුගියදා බරපතල වැඩ සහිතව සිව් වසරක සිරදඬුවම් නියම වුණා. මේ වන විට රංජන් රාමනායක මහතා මේගමුව පල්ලන්සේන තරුණ වරදකරුවන්ගේ විශෝධන මධ්‍යස්ථානයේ රඳවා සිටිනවා. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවට අනුව රංජන් රාමනායක මන්ත්‍රීතුමාගේ පාර්ලිමේන්තු අසුන කිසිම අවස්ථාවක හිස් නොවන බව අපි පැහැදිලිව ප්‍රකාශ කරනවා. එතුමාගේ පාර්ලිමේන්තු අසුන අහිමි වන්නේ නැහැ. මාස 6කට පසුව මැතිවරණ කොමිසම කියන ආකාරයට එතුමාගේ අසුන හිස් වෙනවා කිව්වත් අපි බොහොම පැහැදිලිව කියන්න කැමති එසේ ක්‍රියාත්මක වුවහොත් ඊට විරුද්ධව ගත යුතු සියලුම නෛතික ප්‍රජාතන්ත්‍රවාදී ක්‍රියාදාමයන් ගන්නට අපි සූදානම්. ප්‍රේමලාල් ජයසේකර මැතිතුමාගේ නඩුවේ ඇපැල් අධිකරණය පැහැදිලිව කිව්වා පාර්ලිමේන්තුවේ වාඩි කිරීම ඔබතුමාට අයිති කාර්යයක්. ඒකට කිසිම අධිකරණයකට බැදියත් වෙන්න බෑ. යම් කිසි කෙනෙක් පාර්ලිමේන්තුවේ වාඩි කරනවා කියන එක ඔබතුමාට අයිති දෙයක්. අධිකරණයටවත් නීතිපති දෙපාර්තමේන්තුවටත් බැදියත් වෙන්න බෑ. ප්‍රේමලාල් ජයසේකර මහත්තයා පාර්ලිමේන්තුවට ගේන්න හදනකොට නීතිපතිතුමා එපා කිව්වා ඔබතුමාට. නමුත් ඔබතුමායි ගණන් ගත්තේ නැහැ. අපේ ලක්ෂ්මන් කිරියල්ල විපක්ෂයේ සංවිධායකතුමා කටින්ද දන්නේ නැහැ මේවා කතා කරන්නේ. දැන් ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමා මේ පාර්ලිමේන්තුවට ගෙන එක පිළිබඳ ඔබතුමා කරපු දේ නීති විරෝධී අරකද මේකද කියලා ලොක් කෑ ගහලා ඔබතුමා එදා ඔබතුමා හැන්සර්ට් එක කරන් බලන්න ඔබතුමාට කතා කරපු ආකාරය. ඒ වගේ දේශපාලන පරිගැනීමකට මේ කරපු නිසා මට යන්න අභියාචනාධිකරණයේ තියෙනවා ශ්‍රේෂ්ඨාධිකරණය කියලා. හැබැයි රංජන රාමනායක මන්ත්‍රීතුමාට මේ දඬුවම් ලබා දුන්නේ ශ්‍රේෂ්ඨාධිකරණය. ඒ කතාවක් තියෙනවානේ. හැම ගාටම කොට ගියාට කොට්ටෝරුව කේල් ගාට කොටපොර්දාට ඔටපැටල ඒ වගේ උසාවියට අපහාස කරපු නිසා තමයි එතුමාට දඬුවම් ලැබිලා තින්නේ. විධායකයා සහ ව්‍යවස්ථාදායකයා කොහොමද දේශපාලන පරිගැනීමක් ආවයි කියලා කැබිනට් එකෙන් ඒකට අවසරයක් අරගෙන උසාවියට කියන්නේ මේ නඩු ටික අයින් කරපන් කියලා. බලලා මල්ලෙන් එළියට පනින සීන් එකක් තියෙන්නේ. මේ නඩු 200ක් මේක බලපාමක් නැත්නම් මොකද්ද? චෙක්ස් ඇන්ඩ් බැලන්සස් තියෙන්න ඕනේ. දූෂණ විරෝධී කමිටුව විසින් රාජ්‍ය මුදල් අයථා ලෙස පරිහරණය කිරීමක් පිළිබඳ තමයි කැබිනට් මණ්ඩලයට පත්‍රිකාවක් ආවේ. ඒකට යන්න ලෑස්ති වෙන්න මගේ අප්පලා ටික. ඒකට හොඳට ලෑස්ති වෙලා ඉන්න දක්කන්න මැදගෙන. දූෂණ මර්දන කොමිටිය ගැන කිසිම නීති විරෝධීත්වයක් නැහැ. එම කමිටුව කිසිම අවස්ථාවක අපරාධ හෝ වෙනත් කාරණා සම්බන්ධයෙන් ක්‍රියා කළා නැහැ. ඒ පිළිබඳ විමර්ශනය කළ තියෙන පොලිසිය, ඒ පිළිබඳ නඩු පවරලා තියෙන නීතිපති දෙපාර්තමේන්තුව. නිසා ඒට කිසිම දේශපාලන මැදිහත් වීමක් නැහැ. මම ඔය කමිටිය ඉදිරියට ගියා. මීට පෙර අධිකරණයට අපහාස කිරීමේ වරදට එස්.බී. දිසානායක මන්ත්‍රීවරයා සිරගත වුණා. ඒ වෙලාවේදී ඔහුගේ මන්ත්‍රී ධූරය අහෝසි වුණේ නැහැ. ඒ වෙලාවේ මන්ත්‍රී ධූරය අහෝසි වෙන්නේ එස්.බී. දිසානායක අමාත්‍යවරයා සිරගත වීම හේතු කොටගෙන නෙවෙයි. එතුමා අඛණ්ඩව මාස 3ක් පාර්ලිමේන්තුවට සහභාගී නොවූ අයයි කියන පදනම මත තමයි මන්ත්‍රී ධූරය පුරප්පාඩු වී තිබෙන බව දැනුම් දුන්නේ. ඒ නිසා ඔහුට පාර්ලිමේන්තුවට සහභාගී වීමට අවස්ථාවක් තිබෙනවා නම් ඒ ඔබතුමාතේ තිබෙන්නේ. ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ ඉතා පැහැදිලිව තියෙනවා වසර 2කට වඩා සිරදඬුවමක් ලැබුණම ඔහුට අවුරුදු 7ක් යනකම් සිවිල් අයිතිවාසිකම් ඡන්ද බලයවත් නැහැ. මේකෙන් බේරෙන්න තිබ්බා එතුමාට මේක ඇපීල් කරන්න පුළුවන් වුණා. මේක ඇපීල් කරන්න තැනක් නැහැ. නිසා එතුමාට පාර්ලිමේන්තු මන්ත්‍රී ධූරය විතරක් නෙවෙයි මේ වෙනකොටම 7 අවුරුද්දකට ඔහුගේ මූලික සිවිල් අයිතිවාසිකම් නැති වෙලා ගෙනාවට ඡන්ද බලෙත් නැහැ. මේ රංජන් රාමනායක මහත්තයා කවුද සමාජ විරෝධී වැඩ කරලා තියෙනවද? මිනිමරලා තියෙනවද? හොරකම් කරලා තියෙනවද? කුඩු කරලා තියෙනවද? එතුමා කතා කරේ හොරුන්ට කුඩුකාරයින්ට මිනිමරුවන්ට විරුද්ධව. ඒක ආයෙත් පාර්ලිමේන්තුවේ පූර්වාදර්ශන තියෙනවා. ඒ පූර්වාදර්ශන දෙක උතුම වැඩ කරන්නේ. අපේ නලින් බණ්ඩාර මැතිතුමාගේ කසිප් පුණාන් රංජන් රාමනායක මහත්තයා පෙරලලා නැතුව ඇති. මම පැහැදිලිවම කිව්වේ සමාජ දූෂකයෙක් කියන එක කිව්වේ බැක් සයිඩ් කිව්වා ෆ්‍රන්ට් සයිඩ් කිව්වා ඒ අඬපට තුලින් ආපු ඒවා අපි දැක්ක. රංජන් රාමනායක කියන්නේ සමාජ දූෂකයෙක්. රංජන් රාමනායක මැතිතුමාගේ වචන දෙක තුනක් අල්ලගෙන මේ
අද පාර්ලිමේන්තුවේ ඉන්න පාරිශුද්ධ සුද්ධවන්ත අය කතා කරනවා. මේ රටේ අද රංජන් රාමනායකට විරුද්ධව වැඩේම ලගන්නේ කුඩුකාරයෝ. මේ රටේ කුඩු විකුණන මිනිස්සු, කුඩු ජාවාන් කියන මිනිස්සු, පාස්කම මිනිස්සු. ඒක යම් කිසි පහළ අධිකරණයක තියෙන අධිකරණ බලය අභියාචරණය ඉදිරිපත් කළ පමණින්ම සම්පූර්ණයෙන්ම අත්හිටු වෙනවා. වෙන අධිකරණයකින් ඒ අධිකරණ බලය ලබා ගන්න. ඒ අනුව ඒ නඩු තීන්දුව එතනින් తాවකාලිකව අත්හිටු වෙනවා. ඊළඟ අධිකරණය ඒක දිහා බලන්නට ඕන. මෙහෙදී එවැනි දෙයක් කිරීමේ හැකියාවක් නැහැ. මොකද මේක අවසාන ඒපෙක්ස් කෝට් එක. ප්‍රේමලාල් ජයසේකර මන්ත්‍රීතුමා මේ සභාවට කැඳෙව්වේ විධිමත් අධ්‍යයනයකින් පසු. රංජන් රාමනායක මැතිතුමා පිළිබඳ ගැටලුවක් මේ අද තමයි ඔබතුමාලා සියල්ල මතු කරන්නේ. ඒ නිසා අපි ඒ ගැන කරුණු අධ්‍යයනය කරලා සොයලා බලලා කාලයක් දෙන්න මේ සම්බන්ධයෙන් තීරණයක් දෙන්න. ඒ අතරතුරේ ඔබ ඕනෑම මන්ත්‍රීවරයෙකුට හෝ ඕනෑම කණ්ඩායමකට ලිඛිතව යමක් ඉදිරිපත් කිරීමට තියෙනවා නම් ඉදිරි සති දෙක ඇතුළත ඒක ඉදිරිපත් කරන්න. ඊට පස්සේ මේ සම්බන්ධයෙන් අපි තීන්දුවක් ගන්න. විධිමත් උපදෙස් ලබාගෙන මේ සම්බන්ධයෙන් තීරණයක් දෙන්න සති 3කට කාලයක් ලබා දෙන්නේ. බන්ධනාගාරගත රැඳවියන් ඉදිරිපත් කර ඇති අභියාචනා කඩිනමින් විභාග කර අවසන් කිරීම සඳහා නව අභියාචනාධිකරණ 4ක් ස්ථාපිත කිරීමට තීරණය කර තිබෙනවා. අධිකරණ අමාත්‍ය අලි සප්‍රි මහතා සහ බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍ය ලොහන් රත්වතේ මහතා අතර විශේෂ සාකච්ඡාවක් පසුගියදා අධිකරණ අමාත්‍යාංශ ශ්‍රවණාගාරයේදී පැවැත්වුණා. එම සාකච්ඡාවේදී විශේෂ තීරණ කිහිපයක් ගෙන තිබෙනවා. ඒ අනුව අභියාචනා කඩිනමින් විභාග කර අවසන් කිරීම සඳහා නව අභියාචනා අධිකරණ 4ක් ඉතා කඩිනමින් ස්ථාපිත කිරීම 1998 වර්ෂයෙන් පසු මරණීය දණ්ඩනය හා ජීවිතාන්තය දක්වා සිරදඬුවම් නියම කර බන්ධනාගාරගත කර ඇති සිරකරුවන්ගෙන් මහා පරිමාණ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් හැර අනිකුත් සිරකරුවන් බන්ධනාගාර ව්‍යවස්ථාපිත නීති සංග්‍රහයේ 40 වන වගන්තිය අනුව සිව්ම සමාලෝචන වාර්තා අනුව දඬුවම් ලිහිල් කිරීමට කටයුතු කිරීම 1998 වර්ෂයෙන් පසු මරණීය දණ්ඩන සිරදඬුවම් නියම කර බන්ධනාගාරගත කර ඇති සිරකරුවන් මහා පරිමාණ මත්ද්‍රව්‍ය ජාවාරම්කරුවන් හැර අනිකුත් සිරකරුවන් විශේෂ ජනාධිපති සමාවක් යටතේ මරණීය දණ්ඩනය ලිහිල් කර ජීවිතාන්තය දක්වා සිර දඬුවමක් බවට ලිහිල් කිරීම ඇතුළු විශේෂ තීරණ කිහිපයකට එළඹ තිබෙනවා. එමෙන්ම මහර බන්ධනාගාරයේ සිදුවීම සම්බන්ධයෙන් සොයාබැලීමට පත් කළ වාර්තාවෙන් ලබා දී ඇති නිර්දේශයන් ක්‍රියාත්මක කිරීමට අනුමැතිය ලබා දී ඇති බැවින් ඒ සම්බන්ධයෙන් අධ්‍යයනය කර කඩිනමින් ක්‍රියාවට නැංවීමට හැකි කරුණු ක්‍රියාත්මක කිරීම සම්බන්ධයෙන්ද මෙහිදී තීරණය වී ඇති බවයි බන්ධනාගාර කළමනාකරණ හා සිරකරුවන් පුනරුත්ථාපන කටයුතු රාජ්‍ය අමාත්‍යාංශය ප්‍රකාශ කළේ. COVID-19 වෛරසයේ නව රෝග ලක්ෂණයක් පිළිබඳව තොරතුරු අනාවරණය කර ගැනීමට ලන්ඩනයේ කිංස් විද්‍යාලයේ වසංගත රෝග පිළිබඳ විශේෂඥයින් පිරිසක් සමත්ව තිබෙනවා. ඒ අනුව ශ්‍රී ලංකාව තුළද මෙම රෝග ලක්ෂණය ව්‍යාප්ත විය හැකි බැවින් එවැනි රෝග ලක්ෂණ මතුවේ නම් වහාම ප්‍රතිකාර සඳහා යොමු වන ලෙසයි ළමා රෝග පිළිබඳ විශේෂඥ වෛද්‍ය දීපල් පෙරේරා මහතා ඉල්ලා සිටින්නේ. COVID-19 වෛරසය මේ වන විට ලෝකයට දැඩි ලෙස බලපෑම් කර ඇති පසුබිමක එහි විවිධ ප්‍රභේදයන්ද ලොව බොහෝ රටවලින් වාර්තා වනවා. එංගලන්තය, දකුණු අප්‍රිකාව, ඇමරිකාව වැනි රටවලින් COVID වෛරසයේ නව ප්‍රභේද සම්බන්ධයෙන් වාර්තා වී ඇති අතර මෙම වෛරසයේ තවත් දරුණුතම රෝග ලක්ෂණයක් සම්බන්ධයෙන් තොරතුරු අනාවරණය වී ඇති බවයි විදෙස් මාධ්‍ය වාර්තා කළේ. ලන්ඩනයේ කිංස් විද්‍යාලයේ වසංගත රෝග විද්‍යාඥ කණ්ඩායමක් විසින් මේ පිළිබඳව පරීක්ෂණ සිදු කර ඇති අතර එහි ප්‍රධානී වෛද්‍ය ටිම් ස්පෙක්ටර් ට්විටර් සටහනක් තබමින් සඳහන් කර ඇත්තේ දිවෙහි තුවාල, රත් පැහැති බිබිලි, රතු ලප හෝ මැලියම් දිව මතු පිටෙහි දැකගත හැකිවීම මෙහි රෝග ලක්ෂණයක් වන බවයි. එසේම මෙම රෝග ලක්ෂණ සීක්‍රයෙන් පැතිර යාම හේතුවෙන් ශ්‍රී ලාංකිකයින්ද බොහෝ වශයෙන් මේ පිළිබඳ වඩාත් සැලකිලිමත් විය යුතු බවයි ළමා රෝග විශේෂඥ වෛද්‍ය දීපල් පෙරේරා මහතා සියත ප්‍රවෘත්ති අංශයේ අප කළ විමසීමකදී ප්‍රකාශ කළේ. අපේ රටේ කොවිඩ් වැඩි වශයෙන් වාර්තා වෙන නිසා දිවේ යම් කිසි විදියකට වෙනස් වීමක් ඒ කියන්නේ අපි කියනවා කෝටඩ් ටන් එහෙම නැත්නම් අර දිවේ මැලියම් බැඳිලා තියෙන පුළුවන්, දිවේ රතු ලප සහ තුවාල ඇති වෙලා තියෙන පුළුවන්, ඒකම කටපුරා මේව තුවාල වගේ තියෙනවා නම් යම් කිසි විදිහකට මේම රෝග ලක්ෂණය තියෙනවා නම් මේක කොවිඩ් රෝගය නිසා වෙන්න පුළුවන්. ඒ නිසා මේක වෛද්‍යවරයෙක්ට වාර්තා කරනවා නම් හොඳයි. කොවිඩ් සඳහා ටෙස්ට් කරලා බලුවොත් හොඳයි. උණ තියෙන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. ශ්වසන මාර්ගයේ රෝග ලක්ෂණ තියෙන්නත් පුළුවන්, නැති වෙන්නත් පුළුවන්. ඉතින් ටික දවසක් තිබිලා මේක නැති වෙලා යන්න පුළුවන්. රෝගය ගැන හිතුවේ නැත්නම් රෝග ලක්ෂණ නැතුවම මේ රෝගේ වෙන අයට බෝ වීමකුත් සිදු වෙන්න පුළුවන්. මේ රෝග ලක්ෂණේ තියෙනවා නම් වෛද්‍යවරයෙක්ට වාර්තා කරලා කොවිඩ් සඳහා පරීක්ෂණය කරගත්තොත් අපිට පුළුවන් රෝගේ තියෙනවා නම් අඳුරගෙන අනිත් අයට බෝ වෙනක ලක්ක ගන්න. මේ අතර රාජ්‍ය අමාත්‍ය පියල් නිශාන්ත මහතාද කොවිඩ් ආසාදිතයෙකු බවට ඊයේ දින හඳුනාගත් අතර රාජ්‍ය අමාත්‍යවරයාගේ සමීපතම ආශ්‍රිතයින් ලෙස හඳුනාගත් පුද්ගලයන් 22 දෙනෙකු නිරෝධායනය සඳහා යොමු කිරීමට සෞඛ්‍ය අංශ කටයුතු කර තිබෙනවා. ආරක්ෂක අංශයේ සමාජිකින් 6 දෙනෙකු
රියදුරන් දෙදෙනෙකු හා දේශපාලන හිතවතුන් මෙන්ම පවුලේ සමාජිකයින් කිහිප දෙනෙකුද ඊට ඇතුළත්. මේ වන විට පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් සිව් දෙනෙකු කොවිඩ් ආසාදිතින් බවට තහවුරු වී ඇති අතර සමස්ත පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් අතුරින් PCR පරීක්ෂණ සිදු කරගෙන ඇති මන්ත්‍රීවරුන් සංඛ්‍යාව 34ක්. ඉන් 32 දෙනෙකුගේ වාර්තාවෙන් වෛරසය ආසාදනය වී නොමැති බවට තහවුරු වී ඇති අතර විපක්ෂය නියෝජනය කරන තවත් මන්ත්‍රීවරුන් දෙදෙනෙකුගේ පරීක්ෂණ ප්‍රතිඵල වාර්තා ලැබීමට නියමිත බවයි ආරංචි මාර්ග සඳහන් කළේ. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් 225 දෙනෙකු ජනතා නියෝජිතයින් ලෙස තේරීපත් වී ඇති අතර ඇතැම් මන්ත්‍රීවරුන් PCR පරීක්ෂණ මගහරමින් කටයුතු කරන බවටයි තොරතුරු වාර්තා වන්නේ. මේ අතර ගාල්ල ප්‍රදේශයේ පිහිටි හෝටලයක සේවකීන් දෙදෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී ඇති බව පසුගියදා තහවුරු වූ අතර එම හෝටලයේම තවත් පුද්ගලයන් දෙදෙනෙකුට COVID-19 වෛරසය ආසාදනය වී තිබෙනවා. කොළඹ කොටුව හා ගාලු මෝදර ප්‍රදේශ ආශ්‍රිතව ඊයේ දින සිදු කළ ආපු PCR පරීක්ෂණවලදී පුද්ගලයන් 18 දෙනෙකු කොවිඩ් ආසාදිතින් බවට තහවුරු වී තිබෙනවා. කොටුව ගාලු මෝදර ආශ්‍රිතව ගැවසෙන පුද්ගලයන් අහඹු ලෙස 385 දෙනෙක් පරීක්ෂාවට ලක් කර තිබෙනවා. මේ පරීක්ෂාවට ලක් කර පුද්ගලයන්ගෙන් 18 දෙනෙක් කොවිඩ් ආසාදිතින් බවට හඳුනාගෙන තිබෙනවා. පසුගිය 21 සිට මේ දක්වා කාලය තුල බස්නාහිර පළාත් තුල සිදු කරන ලද විශේෂ මෙහෙයුම් වලින් පුද්ගලයන් 18149ක් පමණ රැපිඩ් ඇන්ටිජන් පරීක්ෂණ හෝ PCR පරීක්ෂණ සඳහා යොමු කර තිබෙනවා. එම පුද්ගලයන් අතරින් 203 දෙනෙක් කොවිඩ් ආසාදිතයින් හැටියට හඳුනාගෙන තිබෙනවා. පවතින වසංගත තත්ත්වය සම්බන්ධයෙන් මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමේ සභාපති උපුල් රෝහණ මහතා මෙලෙස අදහස් පළ කළා. විශාල වශයෙන් උත්සව සමයේදී රටේ කොළඹින් බැහැර ප්‍රදේශවලට බස්නාහිර පළාතින් මහජනතාව පැමිණීම සහ සංචරණ සීමා සහ මහජනතාවගේ උත්සව කටයුතු යම් තරමකට සීමා කරන්න කටයුතු නොකරපු නිසා ඔවුන් පවත්වපු සාද උත්සව ඇතුළු සියලුම දේවල් වල නරක ප්‍රතිඵල මේ විදි ලැබෙමින් තියෙනවා. මේක ඉතාම කනගාටුදායක තත්ත්වයක්. ඒ වගේම අපි බලාපොරොත්තු වෙන ඉදිරි සති කිහිපයේදී මේ තත්ත්වය තවදුරටත් වර්ධනය වෙයි. මුළු රටේම මහජනතාව ඉතාමත් අසීරු තත්ත්වයකට මුහුණ දෙයි කියලා. ඒ නිසා අපි රජයට අවධාරණය කරනවා මේ තීරණ ගැනීමේදී විශේෂයෙන්ම බිම් මට්ටමේ දැනට පවතින යථාර්ථය නොදැන තීරණ ගැනීම නිසා යම් අවදානම් තත්ත්වයක් රට තුළ වර්ධනය වෙමින් තියෙනවා. ඒ තත්ත්වය දැන්වත් තේරුම් අරගෙන මේ තීරණ ගැනීම සඳහා මීට වැඩි සැලකිලිමත් විදිහට සහ කඩිසර විදිහට කටයුතු කරන්න කියන ඉල්ලීම අපි කරනවා. මෙරට තුළ පවතින නිරෝධායන නීති නිලතල නොබලා සියලු දෙනාට එක හා සමානව ක්‍රියාත්මක විය යුතු බව පාර්ලිමේන්තු මන්ත්‍රී හරින් ප්‍රනාන්දු මහතා පවසනවා. ඒ අද කොළඹ පැවති මාධ්‍ය හමුවකදී. තව ජනාධිපතිතුමාට තියෙන දින 1050යි. ඒ නිසා මේ කාලෙත් දඩබඩ ගාලා එයි. අද මේ වෙලාව වෙනකොට හරිනම් එක අවවාදයක් දෙන්න ඕනේ රටට. අපේ මිනිසුන්ගේ අල්ලපු ගෙදර මිනිහෙක් කොරෝනා හැදුනොත් එම එහා පැත්තේ ගෙදර මිනිහයි පවුලයි ඉන්න ඔක්කොම දාගෙන අඩුම ගානේ අර සුරතරේ හදන සතුන් දෙන්නව ගෙදර තනි කරලා දාලා මිනිසුන් අරන් ගිහලා නිරෝධායනේ දාන. හැබැයි අර එක එක උත්සව වලට ගියපු කට්ටිය එහෙනම් අද නිරෝධායනේ වෙන්න ඕනේ. ඒක වෙන්න ඕනේ තරාතිරම බල්ලා නෙමෙයි. ඒක රටේ ජනාධිපතිවරයාද අගමැතිවරයාද ඇමතිවරයාද කියලා අදාළ නැහැ. ෆස්ට් කොන්ටැක්ට් පොයින්ට් එක තියෙනවා නම් ඒගොල්ලන් නිරෝධායන වෙන්න ඕනේ. ආදර්ශ යුතුම් අවදාත් දෙනවට වඩා. මම අද දැක්ක එක ඇමතිවරයෙක් අර ටයර් ෆැක්ටරි අරින්න ගිය ෆොටෝ එකේ ඉන්න ඇමතිවරයෙක් අද පාර්ලිමේන්තුවේ. ඒතර රටේ මිනිසුන්ට ඕන වුණා නම් නිරෝධායන කරන එකේ කන්න බොන්න දෙන්නත් නැතුව කන්නේත් නැතුව සමහර මිනිසුන්ගේ දින 14ක් ගිලිනකොට රස්සාව නැහැ. ඇයි ඒගොල්ලන් නිරෝධායනට යන්නේ නැත්නම් ඒගොල්ලන් ඉන්ජෙක්ෂන් ගහගෙනද කියලා පුංචි සැකයකුත් තියෙනවා. හොඳට කල්පනා කරලා බැලුවොත් එහෙමනම් හදිසියෙන් පියල් නිශාන්ත ඇමතිවරයාට හැදුනම එතුමත් කිරුව අනිත් മന്ത്രിවරු ටික ඔක්කොම නිරෝධායනට යන්න එපේ. මේ ලෝකේ ප්‍රභාකරන්ව නැති කරපු මිනිහා ගැන හොඳට දැනගෙන හරින් ෆර්නැන්ඩෝ වැඩ කරන්න ඕනේ. මේ කවුද කියන්නේ රටේ ජනාධිපතිවරයා මුල් පුරවැසියා. ඇත්තටම අපි කනගාටු වෙනවා. අපි හිතුවේ එතුමා 1991 හමුදාවෙන් අයින් වෙලා ඇමරිකාවේ පදිංචියට ගියන් පස්සේ ලෝකේ හොඳට දැකලා සීලාචාර ශිෂ්ට සම්පන්න පුරවැසියෙක් බවට පත්වෙච්ච මිනිසෙක් තමයි ඉස්සර හිටපු අයත් එක්ක බලනකොට මේ මිනිසයා කියලා නිකන් සාමාර වෙලාවට මිනිසුන්ගේ මතයක් තිබුණා. දැන් ඒ කතාව එතුමා කියන ගමන් පොඩි නිකන් දානවා තල්ජන පාට් එකක්. ඔයා මාව නරක මිනිහා කරගන්න එපා. සමහර අය හිතුවේ යුද්ධ කරාම රටේ ආර්ථිකය කරන්නත් යුද්ධයට කරපු අයට පුළුවන් කියලා. සමහර අය හිතාගෙන හිටියේ සමාජමය තියෙන ප්‍රශ්නත් අර නගර අලංකරණයට පාක් හැදුවනේ ඒ වගේ හදන්න පුළුවන් කියලා. ඉතින් අපි මේවා ටිකක් තේරුම් බේරුම් අරගෙන වැඩ කරන්න ඕනේ. මේ රටේ මිනිසුන්ට සීනි තිත්ත කරපු ආණ්ඩුව මේක. හැබැයි
ඒ ආණ්ඩුව සීනිසා රස කැවිලි 145කින් ආනයනය වැඩි කරලා තියෙනවා 2020. මම හිතන හැටියට අර හම්බන්තොට පැත්තේ හදන දොඩොල් හදන අයට ඒගොල්ලන්ගේ කර්මාන්තේ විනාශ කරලා මේ ඊනියා වියතුන් හැම පිට රටින් දොඩොල් මස්කට් ගේන තරමට ඒ ආනයනය සමහර අයට කරන්න ලයිසන් දීලා තියෙනවා. මේක තමයි තත්ත්වය. කුළුබඩු පවා 117කින් කුළුබඩු ආනයනය 2020 වැඩි වෙලා තියෙනවා. ඉතින් මේ විදිහට තමන් තෝරාගත්ත කණ්ඩායමක් ජීවත් කරවන්න වැඩ කරන ආණ්ඩුවක්. මොකද ආර්ථිකය වටනවා වගේම තමයි ආර්ථිකයේ උපයන ඒ ධනය හරියාකාරව සමසේ ජනතාවට බෙදා දෙන්නේ නැත්නම් ඕක ඊට වඩා ලොකු පාප කර්මයක්. වත්මන් ආණ්ඩුව ජාතික සම්පත් විකිණීමට කටයුතු නොකරන බව අමාත්‍ය රෝහිත අබේගුණවර්ධන මහතා පවසනවා. ඒ කොළඹ පැවති මාධ්‍ය හමුවකට එක්වෙමින්. අපි රජයක් හැටියට මේ රටේ ජනතාවට අයිති මේ රටේ ජාතික සම්පත් කිසි දෙයක් විකුණගෙන කන න්‍යායපත්‍රයක් අපි ළඟ නැහැ. ඒ විකුණගෙන කන න්‍යායපත්‍රයේ තිබුණා යහපාලන ආණ්ඩුව තුල. ඒ වරාය විකුණනවද නැද්ද කියලා අහන්න ගිය මිනිස්සුන් අරගෙන ගිහලා හිරගෙදර දැම්මා. සමහරුන්ව බන්ධනාගාරගත කරා. නඩු දැම්මා. තාම සමහරුන්ට නඩු. එහෙමයි එදා හම්බන්තොට වරාය අපිට අහිමි කරනකොට ඒ එදාගත්තු තීන්දුව. එතකොට ඩොලර් බිලියන් 1.4ක් වියදම් කරලා හදපු වරායක් තමයි ඩොලර් මිලියන් 973 කට වික්කේ 99 අවුරුද්දකට දුන්නේ. ආයෝජනයක් නෙවෙයි හම්බන්තොට වරායට කරේ. මේ කතා කරන්නේ දන්නේ වරායත් එක්ක අර හම්බන්තොට ප්‍රදේශයේ ජනතාවගේ ඉඩම් ටිකත් විකුණුලයි කියලා. එතකොට ඒකෙන් ලැබෙන ප්‍රතිලාභය මොකක්ද කියලා මම අද මේ කතා කරන අයගෙන් අහනවා. රනිල් වික්‍රමසිංහ අගමැතිවරයා යහපාලන ආණ්ඩුවේ හම්බන්තොට වරාය විකුණලා දඬි චෙක් එකක් බදාගෙන හිටියා. අර දූෂණ මර්ධන ව්‍යාපාරය කියලා ව්‍යාපාරයක් හදලා ඒකේ ඔෆිස් එක තිබුණේ අරලියගහ මන්දිරය ඇතුලේ. අන්නේ දූෂණ මර්ධන ව්‍යාපාරයේ හිටියා අනුර කුමාර දිසානායක මහත්තයා. පාර්ලිමේන්තුවේ ඇතුලේ හම්බන්තොට වරාය විකුණුව ගැන කතා කරලා තියෙනවද? නැගෙනහිර පර්යන්තයේ අපි හදපු කොටසවත් අඩු ගානේ එක නැවක්ටක් ගෙනලා මෙහෙයුම් කරනවාද කියලා එක දවසක් කතා කරලා තිබුණා. ප්‍රගතිශීලී ශ්‍රී එකමුතුව විසින් අද කොළඹදී උද්ඝෝෂණයක් සංවිධානය කර තිබුණා. දෙබිඩි කතා අපට එපා. පීඩාවටපත් විදේශගත ශ්‍රමිකයන් වහා ගෙන්වනු මෑන් ප්‍රගතිශීලී ස්ත්‍රී එකමුතුව විසින් සංවිධානය කළ උද්ඝෝෂණයක් අද පෙරවරුවේ බත්තරමුල්ල විදේශ සේවා නියුක්ති කාර්යාංශය ඉදිරිපිටදී පැවැත්වුණා. අපි දන්නවා අදටත් මේ රටට වැඩියම විදේශ විනිමය එන්නේ මේ ශ්‍රමිකයන් එවන මුදල් වලින්. අපේ රජයට විශාල වගකීමක් තියෙනවා මේ වෙනකොට මේ ශ්‍රමිකයන්ට ප්‍රමුඛතාවය දීලා ඔවුන්ව හපව් රටට මේ අයිතිය තහවුරු කිරීම අපි කියන්නේ දත්ත එක්ක සෙල්ලම් කරන්න එපා. මේ වෙනකොට කියලා තියෙනවා 60000ක් අහපව් ඇවිල්ලා තියෙනවා කියලා. අපි දැනගන්න කැමති මේ 60000න් කී දෙනෙක් සල්ලි ගෙවලා දහපව් ආවේ කියන එක. මුදල ගෙවන්න පුළුවන් අයට තමයි ප්‍රමුඛතාවය තියෙන අහපව් රටට එන්න. හැබැයි අපි දන්නවා බහුතරයක් ඉන්න විදේශික ශ්‍රමිකයන්ට එහෙම ගෙවන්න මුදල් නැහැ. මේක හරිම අසාධාරණයි. ලොක්ඩවුන් කරලා තියෙන යුක්‍රේන් ජාතිකයින්ට රට විවෘත කරනවා. යුක්‍රේන් ජාතිකයින් ලෙඩ තියාගෙන පොසිටිව් වුණ අය පවා අද මේ රටේ සැරිසරනවා. හැබැයි මාස ගණනාවක් තිස්සේ ලංකාවට එන්න දඟලන විදේශගත වෙලා ඉන්න අපේ ශ්‍රී ලාංකීය විදේශ ශ්‍රමිකයින් ලිස්ට් එකට නම දාගන්න පගාව දෙන්න වෙලා තියෙනවා. මේ ලංකාවට ගෙන්වා ගැනීමේ ක්‍රියාවලිය ඇතුලේ නිරෝධායන ක්‍රියාවලිය ඇතුලේ ජාවාරම්කාරයන්ට ලාභ ලබන වාසි ලබන ක්‍රමවේදයන් සකස් කරලා දීලා ශ්‍රමිකයන්ට අපා දුක් විඳගෙන මිය යන්න ඉඩ සලස්සලා ආණ්ඩුව අතකට වහගෙන ඉන්නවා. එදා රටවිරුව කියලා හඳුන්වපු මේ විදේශගත ශ්‍රමිකයන්ට අද කියන්නේ මිනිස් බෝම්බ කියලා. මං කියන්නේ මගේ අම්මව කොහොම හරි මේ රටට ගෙන්නලා දෙන්න කියලා. අවුරුද්දක් තිස්සේ ආයි ස්පිරිතාලේ ජීවත් වෙන්නේ. හරියට කෑමක් බීමක් නැහැ. කියන්න ඕන හැමදාම කිව්වා ඒත් අපිට සාධාරණයක් ඉෂ්ට වුණේ නැහැ. දේශපාලන පරිගැනීම් පිළිබඳ විමර්ශනය කිරීමට පත් කළ කොමිෂන් සභාවේ නිර්දේශ ක්‍රියාත්මක කිරීම සඳහා කැබිනට් අනුමැතිය හිමි වී ඇති බව කැබිනට් ප්‍රකාශක අමාත්‍ය කෙහෙලිය රඹුකැල්ල මහතා පවසනවා. ඒ අද කැබිනට් තීරණ දැනුම් දීමේ මාධ්‍ය හමුවට එක්වෙමින් ආර්ථික වර්ධනයක් සඳහා සහභාගී වීමේ හැකියාවක් රාජතාන්ත්‍රික මට්ටමින් ඇති කිරීමට විදේශ අමාත්‍යාංශයේ එක ශාඛාවක් ස්ථාපිත කරන්න කැබිනට් මණ්ඩලය අනුමැතිය ලබා දීලා තිබෙනවා. දින 14කට වැඩි කාලයක් හුදකලා කර ඇති ප්‍රදේශවල ගෘහස්ත වාණිජ සහ කාර්මික විදුලි පාරිභෝගිකයන්ට එම කාල සීමාවට අදාළව විදුලිපත් නිරවුල් කිරීම සඳහා බිල්පත් දිනයේ සිට මාස 6ක සහන කාලයක් ලබා දීම සහ එතෙක් විදුලි පැස් සැපයුම් විසන්ධි නොකිරීමට තීන්දුව කරලා තියෙනවා. දේශපාලන
පලිගැනීම් පිළිබඳ පරීක්ෂා කර තොරතුරු ලබා ගැනීම සඳහා වන ජනාධිපති පරීක්ෂණ කමිෂන් සභාවේ තීරණ සහ නිර්දේශ මේ වෙනකොට ඉදිරිපත් වෙලා තිබෙනවා. කමිෂන් වාර්තාවන් හරහා ලබා තිබෙන සහනයන් සහ ඒ සම්බන්ධව ලබා තිබෙන වාර්තාවන් ක්‍රියාත්මක කිරීමට බලාපොරොත්තු වෙනවා. යෝජනාවක් ඉදිරිපත් වෙලා තියෙනවා කියලා මිලිටරි පුහුණුව. කෙසේ වෙතත් මේ යෝජනාවක් පමණයි. තරුපහේ ප්‍රජාතන්ත්‍රවාදී රටවල් වලත් ඒ තාමත්ම ප්‍රබලව ක්‍රියාත්මක කරනවා. ඒකට විරුද්ධ වුණොත් හිරදඬුවම් පවා ලබා දෙන නීති රීති තියෙනවා. කලින් කලට මේ බඩුවල මිල වෙනස් වීමේ ප්‍රවණතාවයක් තිබෙනවා. ඒ සම්බන්ධව අපි රජයක් හැටියට ඒ වගකීම අපි බාර ගන්නවා. කියන්නේ එවැනි සංකීර්ණ අවස්ථාවලදී බටරවුම මනිනේවයි මරබලනේවයි ඔය සියලු දේ සිද්ධ වෙනවා. මේවා අමුතුම දේවල් නෙමෙයි. ඒ සම්බන්ධව ගත යුතු ක්‍රියාමාර්ග හැටියට එක මාර්ගයක් හැටියට පොල් බඳ ගෙන්වීමේ නුවණක් ඉවලා දුන්නා මට මතක විදිහට කැබිනට් මණ්ඩලෙදී. වත්මන් රජය ජනතාවට මෙම එන්නත ලබා ගන්න හැකියාවක් ලබා දෙන්නේ මුදල් ගෙවලාද එහෙම නැත්නම් නොමිලේ ලබා දෙනවද? ඒ සම්බන්ධවත් මේ වෙනකොට සාකච්ඡා කරමින් යනවා. බලාපොරොත්තු වෙනවා නොමිලේ දෙන්න. නමුත් ඒත් එක්කම ප්‍රමාණය සම්බන්ධව 120ක් නෙමෙයි 150කට අවම වශයෙන් අපි දෙන්න බලාපොරොත්තු වෙනවා. මිලියන 11කට මේ වෙනකොට අපි සැලසුම් කරලා තියෙනවා. අපි සංචාරකයින්ට ගුවන් තොටුපොළ විවෘත කරන්න කටයුතු සියලු දේවල් සූදානම් කරලා තියෙනවා. යුක්‍රේනය සම්පූර්ණයෙන්ම ලොක්ඩවුන් කරපු රටක් නෙමෙයි. ඒගොල්ලන් ප්‍රධාන රැස්වීම් හා පාසල් වැසුවා විතරයි. 4 දෙනයි මේ 1500ෙන්ම කොයිඩ් ආසාදිතය බවට පත් වෙලා තිබේ. වත්මන් ආණ්ඩුවට වසරක් ගතවන විට මෙරට පරාජයට පත් නොවුණු යම් පිරිසක් සිටිනම් ඒ ජාතික ජනබලවේගයේ පමණක් බව ජනතා විමුක්ති පෙරමුණේ ප්‍රධාන ලේකම් ටෙල්වින් සිල්වා මහතා පවසනවා. ඒ කොළඹ පැවති සම්මන්ත්‍රණයකට එක් වෙමින්. දැන් අවුරුද්දකට වැඩි කාලයක් ගත වෙලා තියෙන ජනාධිපතිතුමන් පස්සේ මාස 14ක් දැන් අපි කවුරුත් දන්නවා මගතොටේ අපිට හම්බ වෙනකොට ඡන්ද දීපු අය ගෝඨාභය රාජපක්ෂ මහත්තයලා දෙනවන ඡන්ද දීපු අය පෙරදිලා ඉන්නේ. ඒ නිසා අපිට ඊටමත් නිහතමානී ආඩම්බරකමකුත් තියෙනවා. ඡන්දෙන් අවුරුද්දක් ගත වෙනකොට ආණ්ඩුවට අවුරුද්දක් ගත වෙනකොට මේ රටේ පරාජයටපත් නොවිච්ච පිටසක් ඉන්නවා නම් ඒ ඉන්නේ ජාතික ජනබලවේගයේ කණ්ඩායම විතරයි. දැන් හැම එකටම හමුදා දාන්න පටන් ගන්න තියෙනවා. ඒ විතරක් නෙවෙයි ඒ පැත්තෙන් උත්තර හොයන්න පටන් ගන්න තියෙනවා. ඒ නිසා අනිවාර්යයෙන්ම ප්‍රජාතන්ත්‍රවාදයේ අකුලන ඒ පන්නේ පාලන කරා තමයි ගමන් කරන්න තියෙන්නේ. අපි දැනටමත් දන්නවා වරාය දැන් අත්‍යවශ්‍යව කරලා තියෙනවා. දැන් අපි අමතක කළේ හිටියට. වරායේ කම්කරු වැඩවර්ධනයක් කරොත් එහෙම ඉරේගෙන යන පුළුවන් ඒගොල්ලන්ව අත්‍යවශ්‍යව කරලා තියෙන වෙලාවක. ඉතින් අපි අහන ප්‍රශ්න තමයි වරාය අත්‍යවශ්‍ය සේවාවක් නම් ඇයි ඒක විකුණන්නේ? ඇයි ඒක 49ක් දෙන්නේ ඉන්දියාවට? ඒක අපි ගාව තියාගන්න බෑ. නිසා කිසිදු තර්කයක් මේගොල්ලන්ට නැහැ. අත්‍යවශ්‍ය වගේ නෑ මොකටද මර්ධනය කියන බලාගෙන. නිසා අපි වරාය සේවකයොත් ජනතාවත් අනිවාර්යයෙන්ම ඒක පරාජයටපත් කරලා වරාය රැක් ගන්න මේ සටන දිනන්න ඕනකම තියෙනවා. මේගොල්ලන්ට නැවත වතාවක් ජනතාවට වටවන්න තියෙන එකම ක්‍රමය තමයි ජාතිවාදී. නිසා ජාතිවාදී අවුස්සන එකයි බහුතර සිංහල ජනතාව ජාතිවාදී මානසිකත්වය තුළ තබා ගන්න එකයි තමයි නැවත ඡන්ද ගන්නවන් තියෙන එකම දේ. දේශපාලන වේදිකාවේ පළ වූ අදහස් කිහිපයක් දැන්. හොරකමට වංචාවට තිත තියන්න තමයි 69 ලක්ෂයක් ජනතාව ඡන්දෙ දුන්නේ. ඒ ජනතාවගේ සිතුම් පැතුම් ඉෂ්ට කරන එක අපේ යුතුයකම. අපි සියල්ල දත්ත අය නෙමෙයි. කාර්යවල අඩුපාඩුවක්වත් ඒක හදා ගන්න. අපි කොච්චර වැඩ කරත් අපි ආන්දර බයිනවා. අපි සූදානම් ආණ්ඩු අල්ලන්න නෙමෙයි ශ්‍රී ලාංකික පුරවැසියන් විනාශ වීම සහ ඔවුන්ගේ සියලු ආගමිකාංශ කඩාගෙන වැටීම් ආර්ථිකයේ බිඳ වැටීම් සෞඛ්‍ය අංශයේ බිඳ වැටීම් සියල්ලක් ගොඩනැගීම සඳහා අවශ්‍ය රජයට ලබා දෙන්න සූදානම්. මහින්ද රාජපක්ෂ මැතිතුමාගේ ඉඳලා එම මැතිණියගේ ඉඳලා පුත්‍රයින්ගේ ඉඳලා සියලු දෙනාගෙන් පලිගත්තා. ගෝඨාභය රාජපක්ෂ මැතිතුමාලගෙන් පලිගත්තා. පලිගණ්ඩ පොලිසිය හැදුවා ඔය ආණ්ඩුව. පලිගණ්ඩ උසාවි හැදුවා ඔය ආණ්ඩුව. අද අපි ඕවා කරන්නේ මහ පරිමාණයේ හාල් මෝල් මාෆියාවේ 3-4 දිනකට කෝටි ගාණක් හම්බ කරන්න ඉඩ දීලා පාරිභෝගිකයෝ ලක්ෂ ගාණකේ බඩට ගහන්න ආණ්ඩුව කටයුතු කරා. රුපියල් 100 පැනලා නාඩු කිලෝ එක 130 පැනලා සම්බා කිලෝ එක මිනිස්සුන්ව නැති කරලා දාන කටයුත්ත තමන් යැපෙන්න තමන් අතර මේ රටේ ධනය අයුතු විදියට බෙදා ගන්න අද කටයුතු කරන එක අපිට පැහැදිලිව පේනවා. දැන් රටවටා පුවත් කිහිපයක් කෙටියෙන්. මණ්ඩාරම මඩු කුංචුකොළඹ ප්‍රදේශයේදී ලොරි රථයකින් ආයුධ ප්‍රවාහනය කරමින් සිටි සැකකරුවන් දෙදෙනෙකු මණ්ඩාරම මඩු පොලිසිය විසින් අත්අඩංගුවට ගෙන තිබෙනවා. සැකකරුවන් වයස අවුරුදු 52ක සහ 34 යන වයස් කාණ්ඩවල පසුවන්නන් බවයි පොලිසිය ප්‍රකාශ කළේ. මධ්‍යම කඳුකරේ බටහිර බැවුම් ප්‍රදේශවලට ඇදහැළෙන වර්ෂාපතනයේ හේතුවෙන් රථ වාහන ගමනාගමනයට දැඩි බාධා එල්ල වී තිබෙනවා. හැටන් කොළඹ ප්‍රධාන මාර්ගයේ දියගල සිට කෙතුල්ගල දක්වාත් හැටන් නුවරඑළිය ප්‍රධාන මාර්ගයේ හැටන් සිට නුවරඑළිය දක්වාත් මාර්ගයන්හි රථ වාහන ගමනාගමනයේදී මෙලෙස බාධා එල්ල වී ඇති බවයි අප වාර්තාකරුවන් සඳහන් කළේ.
සෙවණගල සේනිකම්හලේ මෙවර උක් ඇඹරුම් වාරය ඊයේ පෙරවරු වේ යෙදුණු සුබ මොහොතින් ආරම්භ කෙරුණා. ඒ රාජ්‍ය අමාත්‍ය ජනක වක්කුඹුර මහතාගේ ප්‍රධානත්වයෙන්. එම පුවතත් සමගින් අපගේ ප්‍රධාන පුවත් විකාශය අවසන්. අප නැවත ඔබ හමුවන්නේ රාත්‍රී 9:35ට අපගේ රාත්‍රී ප්‍රවෘත්ති විකාශයත් සමගින්. සුබ සන්ධ්‍යාවක්. දිනපතා අලුත් වීඩියෝ සහ ප්‍රවෘත්ති නැරඹීමට ඉහත බටන් එක ක්ලික් කර සියත TV සබ්ස්ක්‍රයිබ් කරන්න. අලුත් වීඩියෝ ගැන මුලින්ම දැනගන්න මෙම සීනුව ක්ලික් කරන්න.